හොඳයි. වෙනද වගේම අදත් හැමෝම පිළිගන්නවා හයිටෙක් ෂෝ එකට. අද අපි හයිටෙක් ෂෝ එකෙන් කතා කරන්න සූදානම් වෙන්නේ හැමෝම මුහුණ පාන ප්‍රශ්නයක්. ගොඩක් වෙලාවට මේ ප්‍රශ්නෙට මුහුණ පාන්නේ වාහනේ බැටරිය අපි කියනවා ගලවනවා මොකක් හරි හේතුවක් මත. සමහරවිට බැටරි එක බහැලා අපි ගලවලා charge කරලා හයි කරනවා. හරි බැටරිය මොකක් හරි මොඩිෆිකේෂන් එකක් කරනකොට බැටරි කනෙක්ටර්ස් අපි ඩිස්කනෙක්ට් කරනවා. ඒ වගේ වෙලාවල් වලට අපිට එන ලොකුම ප්‍රශ්නේ තමයි බැටරි නේද සවි කරාට පස්සේ අපේ මේ මල්ටි ෆන්ක්ෂන් වැඩ කරන්නේ නැහැ. අපිට හරි පොඩි වැඩක් තියෙන කරන්න මේක ලොකුවට බය වෙන්න දෙයක් නැහැ මල්ටි ෆන්ක්ෂන් වැඩ කරන්නේ නැත්තේ කියලා. අපිට අපි දන්නවා බැටරි කරලා බැටරි එක නැවත සම්බන්ධ කරාට පස්සේ මේ සෙටප් එකේ අපි කලින් සේව් කරලා තියෙනවා නම් මොන හරි රේඩියෝ channels මොන හරි ඒකක්වත් දැන් මේ සේව් කරපු channels පෙන්වන්නේ නැහැ. ඒක ගොඩක් Chinese setups වලට පොදු ප්‍රශ්නයක්. අපි දැන්ට පාවිච්චි කරන Chinese setups ඉඳ ගොඩක් සමහර Japanese setups වලත් ඒක වෙනවා. මොකද මේකට දිගටම කරන්ට් එක සම්බන්ධ වෙලා තියෙන බැටරි එකෙන්. හැබැයි බැටරි එක කොයිලේ හරි ඩිස්කනෙක්ට් වුණාම ඒ සම්බන්ධතාවය ගිලිහෙනවා. එතකොට මේකේ සේව් වෙලා තියෙන ඒ සේව් කියන ස්ටේෂන්ස් ඒ කියන්නේ රේඩියෝ ස්ටේෂන්ස් ඒ හැම එකක්ම සේව් කරලා තියෙන data නැති වෙනවා. ඒ වගේම තව දෙයක් තමයි මේකේ settings අපි සේව් කරලා තියෙනවා අපිට ඕන විදිහට settings ඔක්කොම නැති වෙනවා. මෙන්න මේ settings නැති වෙන හින්දා තමයි අපිට මේ multi function එක වැඩ කරන්න නැතුව යන්නේ ගොඩක් වෙලාවට. අපි බලමු හරිම පහසු ක්‍රමයක් තියෙන්නේ. අපි වාහනේ switch on කරාට පස්සේ අපිට හම්බෙනවා වාහනේ setup එක. මේ setup එකේ අපි යනවා setup එකේ menus වලට. මේ menu setup එකට ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. මේක බොහොම common interface එකක් අපි දකින්න විදිහට ගොඩක් Chinese setup වල. මේකේ අපිට ගියාම පෙන්නනවා radio, disk CD, USB card, audio video input, bluetooth, TV මේ වගේ ගොඩක් option අතර තව එක option එකක් තියෙනවා setup option එක. setup option එකකට පෙන්නනවා settings, system, audio, display, media මේ හැම එකටම ගිහිල්ලා බලන්න. changes මුකුත් කරනවා බලන්න තියෙනවා. front camera on කරන්න පුළුවන්, rear camera on off කරන්න පුළුවන්. headlamp detection ඒ කියන්නේ අපි headlamp එක on කරාම අපි වාහනේ මේ system එකේ light අඩු වෙනවා. ඒ කියන්නේ automatically detect කරන night mode එකක ඉන්නේ. දැන් මේ ගොඩාක් bright වුණොත් අමාරු අපිට රැට ඒ හින්දා brightness අඩු වෙනවා. ඒ වගේම අපිට කියන්න පුළුවන් audio controls අපිට අපේ equalizers loudness ඒ හැමදේම control කරන්න පුළුවන්. අපි මේක පිළිබඳ අනිත් වීඩියෝ එකේ කතා කරනවා. ඒ වගේම display controls අපිට display එක මොන જાති display එකද තියෙන්නේ අපේ brightness වැඩිද අපිට මොන විදිහට customize කරගන්න පුළුවන්. මේකේ වැදගත්ම දේ තමයි අපිට තියෙන මෙන්න මේ steering wheel control SWC කියන option එකට ගියාම මේකේ මේ steering wheel කියන එක අනිවාර්යෙන් on එකේ තියෙන්න ඕනේ. මේ steering wheel කියන එක off එකේ ගොඩක් වෙලාවට තියෙන්නේ ඔයගොල්ලන් බැටරි එක ගලවලා සම්බන්ධ කරාට පස්සේ. අන්න ඒකයි ගොඩක් වෙලාවට අපි මල්ටි ෆන්ක්ෂන් වැඩ කරන්නේ නැහැ කියලා හැම වෙලේම කියන්නේ. බැටරි එක හයි කරාට පස්සේ අපි ගොඩක් වෙලාවට ඉන්නේ බැටරි එක හයි කරාම මල්ටි ෆන්ක්ෂන් වැඩ කරන්නේ නැහැ. මල්ටි ෆන්ක්ෂන් වල ඉෂුව එකක් කියලා. මොකද මල්ටි ෆන්ක්ෂන් වල ඉෂුව ගන්න මේ තියෙන්නේ අනිවාර්යයෙන්ම අපි මේ විදිහට settings වලට නැවතත් ගිහිල්ලා ඉවරලා settings වල හොයාගන්න මේක SWC කියලා නැති වුණත් ඔයගලන්ට තියෙන steering wheel control කියලා තියෙනවා. නැත්නම් multi function dual multi function නම් මේක මීටරට වෙනස් වෙනවා. නමුත් එකම දේ තමයි steering wheel control කියන එක මේ විදිහට on කරන්න ඕනේ. steering wheel control කියන එක on කරාම අපිට පෙන්නනවා මෙතන on කියලා. ඒ වගේම study කියන එක අපිට පුළුවන් මේ options අපිට multi function එකේ තියෙන options මොන options තියෙන්නේ මේවා වැඩ කරනවද කොහොමද කියලා ටෙස්ට් කරගන්න. බලන්න මේක on කරාට පස්සේ අපිට පහසුවෙන් කියන්න පුළුවන් multi function වෙනද වගේ වැඩ කරනවා. හැබැයි අපි මේ option එක off කරලා තිබ්බොත් multi function වැඩ කරන්නේ නැහැ. මෙන්න මේ option එකකින් තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ. මේ option එක අපි දන්නේ නැහැ. මේ දන්නේ නැති හින්දා තමයි අපි බැටරි එක රිප්ලේස් කරාට පස්සේ හැමදාම multi function වැඩ කරන්නේ නැහැ කියලා සමහර විට අපි දැකලා තියෙනවා. ගොඩක් වෙලාවට මුදල් අය කරනවා මේ multi function හදන්න කියලා. මේවා ගලව ගන්නවා. අපි දන්නවා මේ system ගලවනවා. මේ කිසි දෙයක් ගලවන්න ඕනේ නැහැ. කලින් set කරලා කලින් multi function වැඩ කරපු system එකක් නම් අනිවාර්යයෙන්ම මේ විදිහට multi function වැඩ කරන්න ඕනේ. හොඳයි නැවතත් අපි එකතු වෙමු high tech show එකේ. මේ විදිහම අලුත් දෙයක් ඉගෙන ගන්න හැමෝටම ස්තුතියි. subscribe කරන්න අපේ channel එකට එකතු වෙන්න අපිත් එක්ක.